Welcome to my channel. Please subscribe. මම බොම් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකේ. අද අපි කතා කරන්නේ AI use කරලා ඔයාටම කියලා සින්දුවක් හදාගන්න කොහොමද? ඉතින් මේ AI එකේ අපිට ගායකයෙක්ගේ කටහඬ, ඒ වගේම මියුසික් එක, ඒ වගේම ඒකට කියලා විෂුවල් එකකුත් හදලා දෙනවා. තවත් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඔයාලට ඉස්සෙල්ලාම කරගන්න තියෙන ඔයගොල්ලෝ ළඟ තියෙන ඕනම වෙබ් බ්‍රවුසර් එකක් හරි Google Chrome හරි ඕපන් කරගන්න. Google Chrome open කරගන්න වඩාත් හොඳයි. ඉතින් මම දැන් Google Chrome open කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන ඔයගොල්ලන්ට ලෝඩ් වෙන ඉඳලා ඔයගොල්ලන් බලන්න බලන්න මෙන්න මෙතන ඉතින් පොඩි ඩොට් ටිකක් තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන මේකේ ලේසියම Gemini කියන ඇප් මේ සයිට් එක යන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට Google Gemini කියලා සර්ච් කරලා යන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මෙතන මේක thinking කියලා ඔප්ෂන් එක දාගෙන මං thinking කියලා දාන් තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන් මෙන්න මේ විදිහට ටයිප් කරගන්න. මට සිංහල සෝං එකක් හදලා දෙන්න ටෙක්ස්ට් කියලාත් ගහන්න. මේ ඇත්තටම තප්පර ගානක් ඇතුළත මේක හදලා දෙනවා. ඔන්න ඔයගොල්ලන් බලන්න ගියාම මේකේ නමත් එක තියෙන. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන තියෙන්නේ මෙන්න මේ විදිහට මේක කොපි කරගන්න. ඒක කොපි කරගෙන ඔයගොල්ලෝ මේක නිව් චැට් එකක් ආයෙ ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන බලාගන්න තියෙන ආයෙත් මෙතන thinking කියන එක දාගන්න. ඊට පස්සේ මෙතන tools වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා create music කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනට අපි අර ගත්ත එක පේස්ට් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේක සෙන්ඩ් කරගන්න. වගේම කියන්න ඕන මේක අපිට හදාගන්න පුළුවන් තප්පර 30ක් යනකම් විතරයි ෆ්‍රී වර්ෂන් එකකින්, නැත්නම් ඔයගොල්ලන්ට ප්‍රෝ වර්ෂන් එක බයි කරන්න සිද්ධ වෙනවා. ඉතින් අපි දැන් බලමු අපේ ප්‍රෝ වර්ෂන් එක කීයක් විතර එනවද කියලා. ඔයගොල්ලන්ගේ ප්‍රෝ වර්ෂන් එක ඇත්තටම කිව්වොත් ගොඩක් ගාණක් අඩුයි. ඔයගොල්ලන්ට මේක ඇත්තටම කිව්වොත් මන්ත්ලි ගන්න පුළුවන්, මන්ත්ලි ප්‍රෝ වර්ෂන් එක වෙන්නේ රුපියල් 800ක්. ඒ වගේම ඔයගොල්ලන්ට මේකේ මාස ඔයගොල්ලන්ට මේකේ 6 month එක ගන්න පුළුවන් වෙනවා 1600කට. ඒ වගේම මේකේ ඔයගොල්ලන්ට 1 month ගන්න පුළුවන් රුපියල් 800කට. ඒ වගේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් තවත් මේකක් තියෙනවා. අපිට මේක දැන් ගෙවන්න ඕන නෑ. ඒ වගේම තව මාසෙකින් ගෙවන්න තියෙනවා රුපියල් 6425ක්. ඉතින් ඊට පස්සේ මේක ඇවිල්ලා අවුරුද්ද පැකේජ් එක. ඊට පස්සේ බලමු අපේ ඉයර්ලි පැකේජ් එක. ඒ කියන්නේ මේක මුළු අවුරුද්දම, ඒ කියන්නේ ඉයර්ලි කියන්නේ මේක ඉයර්ලිමත් නෙවෙයි. ඔයගොල්ලෝ මේක දැන් ගෙවන්න ඕන 40125ක්, පස්සේ ගෙවන්න ඕන 80375ක්. ඉතින් මේක ඇවිල්ලා ලයිෆ් ටයිම්. මේක ඔයගොල්ලන්ට ජීවිත කාලය පුරාම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක ඇකවුන්ට් එකත් පරිස්සම් කරලා තියාගන්න ඕන. මේක ඇත්තටම කිව්වොත් මේ රුපියල් 800 පැකේජ් එකේ තියෙන ඔප්ෂන් ගාන වැඩි. ඒ වගේම මේ රුපියල් 6000 ගාන පැකේජ් එකේත් ඔප්ෂන් ගාන අරකට වඩා සාපේක්ෂව වැඩි. ඒ වගේම අපේ ගණන් වැඩිම පැකේජ් එකේ ගොඩක් ඔප්ෂන් ගාන වැඩි. ඉතින් දැන් අපි වීඩියෝ ජෙනරේට් කරලා දෙනවා. අපි දැන් වීඩියෝ ජෙනරේට් වෙලාද කියලා බලමු. ඔකට බලාගන්න පුළුවන් අපේ වීඩියෝ ජෙනරේට් වෙලා තියෙනවා. මෙතන මාරම ක්වොලිටි එකෙන් තියෙනවා. සඳ දියවර ගලා හැලෙන යාමේ මගේ හිත ළඟ නතර වුණේ ඔයාමයි. මල් මේක ඉතුරු සින්දුව බලමු මේක ඩවුන්ලෝඩ් කරලා. ඉතින් අපිට මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. ඒ එකක් තමයි අපිට මේකේ වීඩියෝ එක, ඒ වගේම වීඩියෝ එකයි මියුසික් එක දෙක වෙන මුළු මියුසික් එකම. ඒ වගේම අපිට මේකේ වීඩියෝ එක, මේ කියන්නේ ඔඩියෝ එක විතර ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ සින්දුව විතර. ඉතින් මං නම් මේක ඩවුන්ලෝඩ් කරන වීඩියෝ එක. ඒ වගේම මං ඔයගොල්ලන්ට මීට කලින් මං හදපු තව සින්දුවකුත් තියෙනවා. ඒකත් ඔයගොල්ලන්ට මං අනිවාර්යෙන් පෙන්නන්නම්. පට්ට ස්පීඩ් එකෙන් මේක ඩවුන්ලෝඩ් වෙනවා. දැන් ෆයිල් එක්ස්ප්ලෝරර් ඕපන් කරගමු. ඔයාලට මේක ෆෝන් එකෙන් කරන්නත් පුළුවන් අනිවාර්යෙන්. මේ තියෙන්නේ මං, දැන් අපි මේක කරලා අපි දැන් මේක බලමු රිසල්ට් එක කොහොමද කියලා. මගේ ඉතින් ඇත්තටම ටැබ් දෙකක් ඕපන් කරලා අපි දැන් මේක බලමු. ළඟ සඳ දියවර ගලා හැලෙන. මල් පියලි මත රැඳුණු පිණි බිඳු වාගේ මගේ ජීවිතේ ලස්සන කළේ ඔයාමයි. අද අපිට මේකේ වෝටර් මාක් එකත් ඇත්තටම බලන්න බැහැ. අපිට මේක එඩිට් එකේදී රිමූව් කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක කොහොමද? ඉතින් මේ අද වීඩියෝ එක හොඳ අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම අපේ වීඩියෝ එක ඒ වගේම අපේ චැනල් එක අනිවාර්යෙන්.